ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් ICT ෆයිල් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවා හැමෝම. ඔන්න අදම මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලා ළඟ තියෙන ආටිකල් එකක් කොහොමද ඉක්මනින් සහ ලේසියෙන් වීඩියෝ එකක් බවට පත් කරගන්නේ කියලා. ඉතින් මම අද මේ ආටිකල් එකක් වීඩියෝ එකක් බවට පරිවර්තනය කරගන්න පාවිච්චි කරන්නේ Invideo online editor එක. ඉතින් මම මේක ඕපන් කරගෙන තියෙනවා. මම මේ link එක පහළ description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඉතින් යන්න පුළුවන්. හැමෝම නැත්නම් Invideo online editor කියලා search කරාම ඔයාලට එනවා. හරි. ඉතින් මෙතන තියෙනවා text to video කියලා option එකක්. ඉතින් ඒක select කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට ඔයාගේ ආටිකල් එකට ගැලපෙන විදිහ මෙතන templates 50ක් තියෙනවා. ඉතින් ඔයාගේ ආටිකල් එකට ගැලපෙන විදිහ template එකක් මෙතනින් ඔයාලට තෝරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ export කියන template එක තෝරගන්නවා. ඉතින් එතන තෝරගත්තට පස්සේ මෙන්න මෙතන live preview එකක් යනවා. මෙන්න මෙතන තියෙනවා use this template කියලා. ඉතින් මම මේ option එකට යනවා. හරි. ඊට පස්සේ අපිට මෙතන options තුනකින් වීඩියෝ එකක් generate කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ පළවෙනියට තියෙන option එකෙන් කරන්නේ ඔයාලගේ තියෙන article එකක් මොකක් හරි Word document එකක් හරි notepad එකක් හරි තියෙන එකක් මෙතන copy paste කරාම මෙයා ඒ තියෙන තොරතුරු වලට අදාළව photos එකතු කරගෙන music එකකුත් එකතු කරගෙන මෙයා වීඩියෝ එක generate කරලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා දෙවෙනි එක add URL here කියලා. ඉතින් මෙතනින් ඔයාලට කරගන්න පුළුවන් ඔයාගේ website එකකට මොකක් හරි website එකකට අදාළව වීඩියෝ එකක් create කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙතන දෙන්න තියෙනවා ඔයාලට වීඩියෝ එක අවශ්‍ය website එකේ URL එක විතරයි. එතකොට මෙයා ඒකේ තියෙන තොරතුරු වලට වීඩියෝ එකක් හදලා දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා add your media files here කියලා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන photos, video clips දෙන්න මෙයාට. එතකොට මෙයා ඒ ටික එකතු කරලා වීඩියෝ එකක් generate කරලා දෙනවා. මම කරන්නේ මෙන්න මේ පළවෙනි option එකෙන්. ඉතින් මෙතන මම ළඟ තියෙන document එක මම ඉතින් ඒක copy කරගන්නවා. ඉතින් මෙතෙන් දෙන්න ඕන අපිට title එක. දෙන්න title එක දෙනවා. ඊට පස්සේ මෙතනට document එකේ ඉතුරු ටික දෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ටික එකක් ඔන්නලා දෙනවා auto suggest image videos කියලා. ඉතින් මේ ටික එක ඔන්නලා තිබුණොත් මෙයාම මම අර කලින් කිව්වා වගේ මෙයාම මේ මෙතන තියෙන තොරතුරු වලට ගැලපෙන photos සහ music එකක් add කරගෙන වීඩියෝ එක generate කරනවා. මේ ටික එක අයින් කරලා තිබ්බොත් ඔයාලට photos, video clip, music තෝරලා දෙන්න වෙනවා. ඉතින් මම මෙතන ටික එක on කරලා තියෙද්දි next කරනවා. ඊට පස්සේ මෙතනින් message එකක් එනවා. මෙතන pre-arrange text කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පේන හැටි මෙන්න මෙතනින් අපේ වීඩියෝ එක generate වෙනවා පේනවා.
ඉතින් ඔයාලට මේ ක්‍රමය පාවිච්චි කරලා හරිම ලේසියෙන් සහ ඉක්මනින් ඔයාගේ ළඟ තියෙන මොකක් හරි ආටිකල් එකක් වීඩියෝ එකක් බවට පරිවර්තනය කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඔන්න අපේ වීඩියෝ එක ජෙනරේට් කරලා ඉවරයි. මෙන්න බලන්න මෙතන දැන් අපිට වීඩියෝ එක අදාළව ගොඩක් ෆොටෝස් එකතු වෙලා මේක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේක මේවට මෙන්න මෙතන drag and drop media කියලා තියෙන තැනට ඔයාලට පුළුවන් ෆොටෝස් මෙන්න මෙතනින් ෆොටෝස් අරන් දැන් දාන්න. ඉතින් මට එහෙම ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මෙතන advanced editor වලට ගිහිල්ලා ඔයාට මෙතන තියෙන වීඩියෝ එක වෙනස්කම් කරගන්න ඕන නම් ඔයාලට මෙතනින් ඒක කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මට මම ආයෙ මොකුත් මේකට එකතු කරන්නේ මේ විදිහට මම ඩවුන්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේන්න ඇති ඩවුන්ලෝඩ් and share කියලා බටන් එකක්. ඉතින් මම ඒකට ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මෙන්න මෙතන තියෙන පළවෙනි ඔප්ෂන් එක ටික් එක වෙලා තියෙනවා. ඒක ටික් එක දාලා එතන export කියන බටන් එක මම ක්ලික් කරනවා. ඉතින් මේ විදිහට තමයි අපි ජෙනරේට් කරගත්ත වීඩියෝ එක තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා අදාළ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම අදට ගිහින් යන්න. තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.